Hi friends, welcome to saga creation YouTube channel. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ දවස්වල ගොඩාක් අයට ගැටලුවක් වෙලා තියෙන පොල්කට අඟුරු ලිපිට කොහොමද මේ තරම් පොල්කට හොයාගන්නේ කියන හොඳම විකල්පය මොකක්ද කියලා. මම මේකට තෝරගන්නේ දර අඟුරු. දැලි නැහැ, දුම නැහැ, කාර්යක්ෂමයි. මේක මම ඔයාලට ඔප්පු කරලා පෙන්නනවා. ඔයාලට මේක හරියටම බලා ගන්න ඕනේ නම් මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට මගේ මේ අදහස ප්‍රයෝජනවත් වුණා කියලා හිතුණා නම් මාව subscribe කරලා like එකකුත් දාලා මගේ මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න share කරන්න කියලා මම ඔයාගෙන් පුංචි ඉල්ලීමකුත් කරනවා. මම මේකට භාවිතා කරන්නේ කෑලි වලට කපාගත්ත කෝන්දර කීපයක්. කෑලි වලට කපා ගන්න හේතුනේ මම මේක පුච්ච ගන්නේ පොල් කට උඟුරු පුච්චන හදාගත්ත වලේ නිසා. ඔයාලට මේක එලි මහානේ බිම කරනවා නම් පොඩි කෑලි වලට කපා ගන්න ඕනේ වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මේක බිම පුච්චනවා නම් අඟුරු ටික නිවා ගන්න අනිවාර්යයෙන්ම වතුර දාන්න වෙනවා. මම මේක වලේ පුච්චන නිසා මේක නිවා ගන්න ගියාම මට වතුර දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ලේසි, හරිම පහසුයි. ඒ වගේම මේකට කෝන්දරම කියලාත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ගන්න පුළුවන් සාමාන්‍යයෙන් පොස් තියන අයට පොස් දර ගන්න පුළුවන්, වෙලිච්චව ගන්න නැත්නම් පුච්ච ගන්න අමාරු වෙන්නේ. ඒ වගේම අර සැහැල්ලු නැති පොඩ්ඩක් ශක්තිමත් ගතියෙන් වැඩි දර භාවිතා කරන්න පුළුවන් මේකට ඔයාලට. මම දැන් මේ මෙතන කරන්නේ අලවංගොබ් භාවිතා කරලා දර කෑලි වල තියෙන අඟුරු ටික කඩලා පොඩ්ඩක් අයින් කරගන්නවා. අඟුරු ටික කරලා පොඩ්ඩක් අඩු කරගත්තාම අර පිච්චිලා නැති කෑලි ටික පිච්චෙන්න පොඩ්ඩක් ඉක්මන් වෙනවනේ. ඒ නිසා. ඒ වගේම අම්බ ඇල්බීසියා කියනනම් සැහැල්ලු ගණයට ඇත්තෙන දර මම දන්න විදියට සමහර විට ඒවත් මේ ආකාරයට පිච්චුවොත් අඟුරු කරගන්න පුළුවන් වෙයි. ඒක මට හරියටම කියන්න බෑ. ඔයා try කරලා බලන්න. පුළුවන් වුණොත් සාර්ථකයි වැඩි. කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ දර ටික කෙලින්ම ලිපට දාන්න නේද ඇයි මෙහෙම පුච්ච ගන්න කියලා. බල ශක්තිය අපතේ එහෙම යන්නේ කියලා. ඒ වුණාට මම මෙතන ගත්තේ පුච්චන දර කෑලි 5ක් විතර. මේ ටිකෙන් මම අවසානට අඟුරු කිලෝ 4ක් 5ක් අතර ප්‍රමාණයක් හදාගත්තා. මේ දර ටික කෙලින්ම ලිපට දැම්ම නම් දවස් 5ක්වත් පාවිච්චි කරන්න බැරි වෙයි. ඒත් මම හදාගත්ත අඟුරු ටික සති 2කටත් වඩා මට පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන විදිහට මට සති 3කට විතර උත්තරමයි. ඔයාට පුළුවන් නම් දර ලිපේ දාන ගමන් අඟුරු කඩලා ගන්න. එහෙනම් මේ දර ටිකෙන් ප්‍රයෝජන දෙකක් ගන්න පුළුවන්. දර වලින් එන ගින්දරෙන් උයා ගන්නත් පුළුවන්. ඒ වගේම ගන්න අඟුරු වලින් පොල්කට අඟුරු ලිපේ උයා ගන්නත් පුළුවන්. හැම ගෘහණියක්ම කැමතිනේ දැලි නැතුව, දුම නැතුව, කරදරයක් නැතුව උයා ගන්න. ඉතින් ඒ අයට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. දැන් මම මේකට දාපු දර කෑලි ටික අවසාන කෑලි වෙනකම් පිච්චිලා ඉවර නිසා පියනෙන් වහලා දුම් පිට වෙන්නේ නැති වෙන පියන වටේට මැටි ගහනවා. මම දැන් මේක පැය 3කින් විතර තමයි මේ අරින්නේ. එතකොට නම් මේක හොඳට නිමිලා තියෙන පොඩ්ඩක් රස්නේ තියෙනවා. දැන් මම මේක මේ ලීයක් ආධාරයෙන් පොඩ්ඩක් අවුස්සනවා. එතකොට තමයි හොඳ අඟුරු ටික මතුවෙන්නේ. අර අලු පාටට තිබ්බට අලු වෙලා අඟුරු ටික හොඳට ඇතුලේ තියෙනවා. බලන්න මම දැන් මේ අරගන්නකොට කොච්චර ලස්සනට අඟුරු ටික තියෙනවද කියලා. ඒකෙම හැමෝටම පොල්කටු හොයා ගන්නත් බෑ. පොල්කටු දවසින් දවස මිල යනවා. අපේ ආර්ථිකයත් මේ දවස්වල ගොඩක් අමාරු වෙන්නේ. ඒ නිසා ඔක්කොමඩ ලාභයි මේ වගේ දරපුච්චල අඟුරු ගත්තා නම්. මුලින්ම මම දරපුච්චත් ඔයාලට නිකමටවත් හිතෙන්නේ නැතුව ඇති නේද දරවලුත් මේ තරම් හොඳම අඟුරු ගන්න පුළුවන් වෙයි කියලා. දැන් ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් මම ලිපට මේ අඟුරු ටික දාන්නේ කොහොමද කියලා. බලන්න පොල්කට අඟුරු චුට්ටයි ඒවනි. මගේ ලිපේ කට ගොඩාක් පොඩි. ඒකේ තියෙන කේතුව ගැඩේ. ඒ නිසා වැඩි අඟුරු නාස්ති වෙන්නෙත් නැහැ. මේ විදිහට අඟුරු ටික දාලා ලිප අවුල ගන්නවා. බලන්න ලස්සනට ඇවිලෙනවා. පොල්කට අඟුරු වගේම කාර්යක්ෂමයි. දැලිත් නැහැ, දුමත් නැහැ. ඒ වගේම මගේ ලිපේ වගේ පොඩි අඟුරු ප්‍රමාණයකින් උයා ගන්න පුළුවන් විදිහට ලිප හදා ගන්න හැටි බලන්න ඕන නම් මගේ description එකේ හරියටම ලිප හදන වීඩියෝ එකේ link එක දාලා තියෙනවා. ඒක පැහැදිලිව බලන්න.